සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අද අපි මහන්න යන්නේ මේ කියුට් පර්ස් එක. මීට කලින් මම ඉතුරු රෙදි කෑලි වලින් හෑන්ඩ් බෑග් එකක් මැහුවා. ඒක දැක්කට පස්සේ ගොඩක් දෙනෙක් මට කිව්වා පුළුවන් නම් තව මොන හරි නිර්මාණ කීපයක් කරන්න කියලා. ඒ හින්දා තමයි මම මේ කියුට් පර්ස් එක මහන්න හිතුවේ. මේ තියෙන්නේ හෑන්ඩ් බෑග් එක. අපි ඒක ඇතුළටම මේ පර්ස් එක දාලා බලමු. ඉතින් ඔයාලා කාඩ්ස්, කොයින්ස් වගේ දේවල් පහසුවෙන්ම මේ පර්ස් එකේ දාගෙන ඒක හෑන්ඩ් බෑග් එකේ දාගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩි ගමනක් යනකොට අතේ අරන් යන්නත් පුළුවන්. හරි අපි දැන් මහන්න පටන් ගනිමු. මේ පර්ස් එක අහක දාන අඟල් 3-4 රෙදි කෑලි වලින් පහසුවෙන්ම මහ ගන්න පුළුවන්. ඉස්සර වෙලාම ඔයාලා සෙන්ටිමීටර් 10x10 කොටුවක් කපා ගන්න. ඊට පස්සේ ඒක මේ විදිහට හරහට නවන්න. දැන් ඒක මේ නැම්ම දිගේ මේ විදිහට හරහට කපා ගන්න. අපිට මේ එක ත්‍රිකෝණයයි ඕන වෙන්නේ. ඊට පස්සේ ඉතුරු වෙලා තියෙන තව රෙදි කෑලි ටිකක් ඇරගෙන ඒකෙන් සෙන්ටිමීටර් 5 පටි කෑලි කීපයක් කපා ගන්න ඕනේ. දිග ප්‍රමාණය ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ සෙන්ටිමීටර් 10-12 අතර දිගක් තිබ්බහම ඇති. වලගන්න රෙදි පටි වල දාවාටි අහු වෙලා තියෙනවා නම් ඒක මේ විදිහට කපලා අයින් කරලා ඉන්න. ඔන්න මම සෙන්ටිමීටර් 5ක් පළල රෙදි පටියක් කපා ගත්තා. මේ තියෙන්නේ තව ඒ විදිහට කපා ගත්ත රෙදි පටි. ඔක්කොගෙම පළල සෙන්ටිමීටර් 5යි. දිග රෙදි කෑලි වල තියෙන ප්‍රමාණය අනුව ගත්තා. ඊළඟට මේ පර්ස් එකට ලයිනින් වලට වමනා වෙනවා සෙන්ටිමීටර් 28ක් දිග සහ සෙන්ටිමීටර් 18ක් පළල රෙදි කෑල්ලක්. ඒ වගේම ඒ ප්‍රමාණයෙම ඉන්ටර්ෆේසින් කෑලි දෙකක් ඕනේ වෙනවා. දැන් අපි කපාගත්ත රෙදි කෑලි ටික මූට්ටු කරගන්න යන්නේ. ඒක තමයි හොඳ වැත්තට ගන්නෙ. පළවෙනියටම ඔයාලා අර ත්‍රිකෝණය තියාගන්න මෙන්න මේ විදිහට. එතකොට ඒකේ අර දිග වැඩි පැත්ත තමයි උඩ පැත්තට තියෙන්න ඕනේ. ඒතර පහළ තියෙන දෙපැත්තෙම දිග එක සමානයි. දැන් එක රෙදි පටියක් අරගෙන ඒක පහළ එක ධාරයකට සමාන්තරව මෙන්න මේ විදිහට තියාගන්න. ඒකේ කෙළවර ත්‍රිකෝණයේ අනිත් ධාරයට සමාන්තරව තිබ්බහම හරි. දැන් මෙන්න මේ ධාරයේ දිගේ මැහුම් පාරක් ගහන්න. මහල ඉවරුනහම මෙන්න මේ විදිහට තියෙනවද කියලා බලන්න. ඊට පස්සේ ඒක කණපිට පැත්තෙන් හොඳට දිග ඇරලා පුළුවන් නම් අයන් කරගන්න මේ වෙලාවෙම. එහෙම නැත්තම් අතින් හොඳට දෙපැත්තට ඇදලා දිග ඇරලා තියාගන්න. දැන් තව රෙදි පැටියක් අරගෙන ඒක ඉස්සෙල්ලා මහපු ධාරයට විරුද්ධ පැත්තේ ධාරය මෙන්න මේ විදිහට සමාන්තරව තියාගන්න. ඒතකොට ඒකේ කෙළවරත් අපි අර දිග ඇරලා ගත්ත පටියේ කෙළවර තියෙන්න ඕනේ. දැන් ඒකත් මෙන්න මේ විදිහට මහගන්න. දැන් ඒ රෙදි පැටි දිගේරිහම් මෙන්න මේ විදිහට තියෙන්න ඕනේ. අතින් මේ විදිහට හොඳට හදාගන්න නිතරම අයන් කරන්න බැරි නා. දැන් තව රෙදි පැටියක් අරගෙන අර ඉස්සර වෙලාවම මහපු පැත්තේ මෙන්න මේ විදිහට තියාගන්න. ඒතර ඒක තියන්නේ දැන් මහපු පැත්තට විරුද්ධ පැත්තේ. එතකොට ඒකේ කෙළවර කලින් මහපු පැටියේ කෙළවර මේ විදිහට තියෙන්න ඕනේ. දැන් මේ තියෙන මැහුවට පස්සේ දැන් ආයෙත් තව පටියක් අරගෙන දැන් මහපු පැත්තට විරුද්ධ පැත්තේ ඉස්සෙල්ලා විදිහට මේ විදිහට තියාගෙන ඒකත් මූට්ටු කරගන්න. මේ තියෙන්නේ මූට්ටු කළාට පස්සේ. දැන් ඔයාලා දිගටම මාරුවෙන් මාරුවට මේ විදිහට මූට්ටු කරගෙන යන්න ඕන රෙදි පටි ටික. එකක් ඉවරුනහම අනිත් පැත්තේ තව එකක් අන්න ඒ විදිහට. ඒත් මේක ඕනවට වඩා මූට්ටු කර කර යන්න ඕනේ නැහැ. අපි කපාගත්ත ලයිනින් එකේ ප්‍රමාණයට මූට්ටු කරගත්තා නම් ඇති. මේ තියෙන මම මූට්ටු කරගත්ත රෙදි කෑල්ල. මේ ප්‍රමාණයට මූට්ටු කරගත්තා නම් ඇති. දැන් ඔයාලට පේනවා ඇති මේකේ කෙළවරවල් පිළිවෙලක් නැහැ. ඒකට හේතුව මම පටිවල දිග ප්‍රමාණයට එහෙමම අල්ලගෙන ගිය නිසා. දැන් අපි ඉස්සරෝම මේක ගානට කපා ගන්න ඕනේ. ඒකට අර ත්‍රිකෝණයේ ඉතුරු වෙලා තියෙන උඩ පැත්ත රූලක් තියලා ඒකට සමාන්තරව මෙන්න මෙහෙම කපා ගන්න. හරි, අපි උඩ පැත්ත ගන්නට කපා ගත්තා. දැන් දෙපැත්ත කපා ගන්න ඕනේ. ඒකට මේකේ හරිමැද මාක් කර ගන්න ඕනේ. ත්‍රිකෝණයේ හරිමැද තමයි මේකේ හරිමැද. ත්‍රිකෝණයේ හරිමැදින් දෙකට නවලා
මුළු රෙදි කෑල්ලම ඒ ගානට නවා ගන්න. දැන් මේක අපහු දිග ඇරලා ඒ නැම්ම දිගේ රූලක් තියලා ඉරක් ඇඳ ගන්න. ඊට පස්සේ ලයිනින් එක ඇරගෙන ඒකත් දිග අතට හරිමැදින් දෙකට නවන්න. ඒ දෙකට නමපු කොටස ඉස්සලා ඇඳගත්ත ඉර දිගේ මෙන්න මේ විදිහට තියන්න. ඊට පස්සේ ඒක දිග ඇරගන්න. දිග ඇරලා හොඳට පින්ස් ගහගන්න හතර වටින්ම. දැන් අපි මෝටු කරගත්ත රෙදි කෑල්ල ලයිනින් එකේ ප්‍රමාණයට වටේටම කපා ගන්න. රොටරි කටයකින්ම කපන්න ඕනේ නැහැ. කතුරක් අරගෙන මේ විදිහට උනත් කපන්න පුළුවන්. හරි, මේ තියෙන්නේ අපි හදාගත්ත රෙදි කෑල්ල. ඒක හොඳට අයින් කරගන්න ඕන උඩ සහ යටපෙති දෙකම. ඒක ගොඩක් ලස්සනයි කියලා ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ මේ කණපිට පැත්ත හරවලා ඉන්ටර්ෆේසින් එක ඒකට දාලා අයින් කරගන්න ඕන. දැන් ලයිනින් එක ඇරගෙන ඒකෙත් හොඳ පැත්ත යටට තියලා කණපිට පැත්තේ ඉන්ටර්ෆේසින් එක තියලා අයින් කරගන්න. මේ තියෙන අයින් කරලා ඉවර වුණාට පස්සේ දෙක මේක සමානව තියෙන්න ඕන මේ විදිහට. දැන් මේකෙ දිග සෙන්ටිමීටර 28කුත් පළල සෙන්ටිමීටර 14කුත් වෙනවා. මීට අමතරව මේකට සෙන්ටිමීටර 20ක විතර zipperකුත් zipper head එකකුත් ඕන වෙනවා. දැන් මේකේ සෙන්ටිමීටර 28ක් දිග පැත්තෙන් හරි මැදින් දෙකට බෙදාගෙන ඒ දිගේ කපා ගන්න ඕනේ. ඒතර එක පැත්තක් සෙන්ටිමීටර 14ක් වෙන්න ඕනේ. මෙතන ලයිනින් එකත් අපි හදාගත්ත හොඳ රෙදි කෑල්ල දෙකම තියෙනවා. දෙකම එකවර කපා ගන්නයි යන්නේ මම. කපා ගත්තට පස්සේ එක පැත්තක් සෙන්ටිමීටර 18ක් දිග සහ සෙන්ටිමීටර 14ක් පළල වෙනවා. දැන් මේකේ ත්‍රිකෝණයේ තියෙන පැත්තයි මම ඉස්සරහ පැත්තට ගන්න. ඔයාලා ළඟ ලේබල් එකක් තියෙනවනම් ඒක මේ වෙලාවේ අල්ල ගන්න පුළුවන්. ඊට පස්සේ zip එක වෙන් කරගෙන ඒක කොටසක් මේ රෙදි කැලේ ධාරයේ දිගේ මේ විදිහට තියාගන්න. ඒ උඩින් ලයිනින් එකත් මේ විදිහට තියාගන්න. තියලා පින්ස් ගහගන්න. ඊට පස්සේ මේ ධාරයේ දිගේ මහම් පාරක් ගහන්න ඕනේ. දැන් අනිත් රෙදි කැල්ලත් අරගෙන හොඳ පැත්ත මේ විදිහට උඩින් තියලා zip එකේ හොඳ පැත්ත යටට තියෙන විදිහට තියාගන්න. ඊට පස්සේ ලයිනින් එකේ හොඳ පැත්ත අපහු යටට තියෙන විදිහට තියලා මේ විදිහට ක්ලිප්ස් ගහගන්න. ඒකෙත් ධාරයේ දිගේ මහන්න ඊට පස්සේ. zip එක මහන්න කලින් zipper foot එක දාගන්න අමතක කරන්න එපා. මේ තියෙන zip එක ඇල්ලුවට පස්සේ මේක හොඳ පැත්තට හරවලා zip එක ළඟින් මේ විදිහට හොඳට නවා ගන්න. කොටස් දෙක මේ විදිහට කරගන්න. දැන් මේ දෙකේම top stitch එකක් ගහගන්න. මේ තියෙන top stitch කරාට පස්සේ ඊට පස්සේ කොටස් දෙකම මේ විදිහට හරවලා තියාගන්න. දැන් අපි zipper head එක මේකට දාගන්නයි යන්නේ. හරි, අපි දැන් zipper එක දාගත්තා. අනිත් පැත්ත හැරෙවම් මෙන්න මේ විදිහටයි තියෙන්නේ. දැන් අපි ආපහු මේක හොඳ පැත්තට හරවලා මෙන්න මේ විදිහට නවා ගන්න ඕනේ. ඒ කියන්නේ හොඳ පැති දෙක එකිනෙකට මුහුණලා මෙන්න මේ විදිහටත් ලයිනින් එක ආපහු එකිනෙකට මුහුණලා මේ විදිහට හදා ගන්න ඕනේ. හදලා හොදට වටේටම ක්ලිප්ස් ගහ ගන්න මේ විදිහට. දැන් මේකේ ලයිනින් එක පැත්තේ යට හරියෙන් ටර්නින් ගැප් එකක් මාක් කර ගන්න. ඊට පස්සේ ටර්නින් ගැප් එක ඇරෙන්න ඉතුරු ටික වටේටම මහ ගන්න.
දැන් අපි වටේට මහල ඉවරයි මේ වැඩිපුර තියෙන zipper කොටසුත් මේවයි අයින් මේ විදිහටයි හොඳට කපලා අයින් කරලා දාන්න. එතකොට හරව ගන්න ලේසියි. දැන් පර්ස් එකේ මුළු හතර මෙන්න මේ විදිහට නවා ගන්න. හොඳට නවලා ඉවර වෙලා ක්ලිප් එකක් ගහ ගන්න ඕනේ. හතර පැත්තම මේ විදිහට කරගන්න. ඊට පස්සේ ඒ කොටස් හතරෙම අයිනේ සෙන්ටිමීටර 2ක් මෙන්න මේ විදිහට මාක් කරගන්න. ඊට පස්සේ මුළු හතර මෙන්න මේ විදිහට මැෂින් එකේ මහ ගන්න. දැන් මේ වැඩිපුර තියෙන කොටස් මෙන්න මේ විදිහට කපලා අයින් කරගෙන ඉමු. ඊට පස්සේ ටර්න් ඉන් ගැප් එකෙන් මේක හොඳ පැත්තට හරව ගන්න ඕනේ. ඔයාලා මේ මුළු ටික හොඳට එළියට ඇදලා ගන්න අමතක කරන්න එපා. අතින් හදා ගන්න අමාරු නම් මොන හරි දෙයක් දාලා ඉවර වෙලා මේ මුළු ටික හරියට හදා ගන්න. දැන් මේ ටර්න් ඉන් ගැප් එක මැෂින් එකේ හොඳට මහ ගන්න ඕනේ. මේ තියෙන මහල ඉවර වුණාට පස්සේ දැන් මේ ලයිනින් එක පර්ස් එක ඇතුළට මෙන්න මේ විදිහට හොඳට දාලා මුළු ටික හදා ගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත ලස්සන පර්ස් එක. ඔයාලට පේනවා ඇති එක හරි ලස්සනයි. ඒක පිටිපස පැත්තත් හරිම ලස්සනයි. අනිත් එක මේ ඉතුරු රෙදි කෑලි වලින් මහන දේවල් ඇඳුම් උනත් වෙන මොන හරි මේ වගේ භාණ්ඩ උනත් මිල හරි අධිකයි. ඉතින් ඔයාලට පුළුවන් පහසුවෙන් මේ වගේ නිර්මාණ කරගන්න. ඉතින් ඔයාලත් මේ වගේ පර්ස් එකක් මහලා බලන්න. ඒ වගේම මාව subscribe කරන්නත්, share කරන්නත්, like එකක් දාන්නත් අමතක කරන්න එපා. සුබ දවසක්.